මුලින් ඉඳලා ඉංග්‍රීසි ග්‍රැමර් සහ ස්පෝකන් ටික හදාගන්න බලාපොරොත්තු වෙන ඔයාලා වෙනුවෙන් තමයි මේ විශේෂ වීඩියෝ කෝස් එක අපි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ පාඩම් මාලාව ඕපන් කරන් ඉන්නේ වෙබ් බ්‍රවුසර් එකෙන් නම්. එහෙම නැත්නම් Facebook එක හරහා ලැබුණු link එකකින් නම් මේ ඕපන් කරන් ඉන්නේ. ඔබට පුළුවන් ඔබේ වෙබ් බ්‍රවුසර් එකේ උඩ දකුණු අත පැත්තේ තියෙනවා තිත් තුනක්. ඒක ක්ලික් කරලා open in browser එබුවාම ඔබට පුළුවන් සම්පූර්ණ වීඩියෝ පාඩම් මාලාව YouTube app එක තුලින් ඕපන් කරගන්න. ඊට පස්සේ ඔබට පුළුවන් අපේ channel එක subscribe කරලා දිගටම මේ පාඩම් මාලාව එක්ක රැඳිලා ඉන්න. ඉතින් මේක වීඩියෝ පාඩම් 75ක් තියෙනවා. හැම පාඩමක්ම සිංහලෙන් විස්තර කරනවා. ඒ වගේම හැම පාඩමකටම අදාළ online අභ්‍යාස සහිත link එකත් අපි වීඩියෝ description එකේ දාලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔබට දවසකට විනාඩි 30ක් වැය කරලා මාසෙකින් ඉංග්‍රීසි ග්‍රැමර් ටික, ස්පෝකන් ටික හදා ගන්න පුළුවන්.